මේක මැද්දෙන් විසිරෙන්නේ වෙන්න බෑ කාබන් ඩයොක්සයිඩ් තිත්ත වෙනවා. තේරුණාද? ඉහළ සම්පාලට සැලෙන්න දෙයක් නැහැනේ කොහොමත් සෙම ඔහොම තිබ්බහම කොහටද යන්නේ? පහළටනේ. අරගෙන ටික ටික යනවා උඩට. හරි? කුචු ඒ කියන්නේ ඇතුලෙන් එන්නේ එළියෙන් නෙමෙයි ටික ටික ගන්න. ඔය කැස්ස සමහර ලාවට මේ සමහර අය ගෙවල් ළඟට ආවම තේනවා. ගයක් ඉස්සරහට. චුට්ටක් උඩට ගියාම නාස් මාර්ගේ ඉහළ හරියට ගියාම ඒක කැස්සකට එහා විනාශයක් බවට පත් වෙනවා. මොන්නවත්ම තියෙන දෙන්නේ නැහැ. මොකද ඒ හරිය බ්ලොක් වුණොත් ඉවරයි මැරෙනවා. මොන්නම හරි ආවොත් එක්ක විශාල කැස්සක් හරි. එහෙම නැත්තම් මොකද්ද? හච්චස්. ඒක ඇතුළට දෙමේ ගන්න. නෙමෙයි. එළියට දාන්න. ඇතුළට ගන්න පිස්සුවේ. හරිද? අඬලා බලක් ගන්න පුළුවන්. අවසානයේ මේ ඇස් වලින් මොනවද එන්නේ? කඳුල වෙලා රත් වෙලා ඇස් රතු වෙලා යනවා. ගන්නවා ඒ කෙලින්ම. ඒක මේ හිතන්නේ ජූල් කීයක්ද? මොනවද හිතන්නේ? කියලා හිතලා කැස්ස කොහොම හරි දැන් මේ අපිච්චදේ තියෙන ළමයි ඔය ශ්ලේෂ්මල ඌමනා තැන්වල අපේ ඇඟට ශ්ලේෂ්මල සෙම කියන එක ඌමනා තැන්වල මේවා තියෙනවා. දැන් මේ ශ්ලේෂ්මලයේ ඌමනා ගොඩක්ම මෙන්න මේ හරියෙන් මොනවා හරි යනවා නම් අපි හිතන්නකෝ ඩස්ට් එකක් වගේ දූවිල්ලක් නිකන් අපේ ඇඟට ඌමනා නැති අංශු. එහෙම අංශු යනවා නම් ඒ අංශු මේ ශ්ලේෂ්මල වල ඇලෙනවා. ඇලුනාම හරි ලේසි ශ්ලේෂ්මල ටික අරගෙන යන්න මේක මතු පිට මොනවද තියනවද? පක්ෂමත් තියෙනවා. දැන් මට කියන්න බලන්න අපි ගන්න වායු ධාරාවක ඩස්ට් එකක් තියෙන අංශු අයින් කරන්න නම් ඒකට උමනා වෙන තැන්වල මේවා තියෙනවා නම් ඒකට උමනා වෙන පද්ධතියක් මට කියන්න. ඒක තියෙන ශ්වසන පද්ධතිය. ඔන්න ශ්වසන පද්ධතිය බාහිර වායු ගෝලයට ගනුදෙනු කරනවා. ඒ වායු ගෝලයේ තියෙන අනවශ්‍ය අංශු ඔක්කොම මේ ව්‍යාජ ස්තරීභූත පක්ෂමද රපිච්චදී තියෙන ශ්ලේෂ්මල පටලේ ඇලෙනවා. හරි? ගොඩක්ම මේ ශ්වසන පද්ධතිය තමයි ඔය ව්‍යාජ ස්තරීභූත අපිච්චදේ මේ නල පද්ධතිය දිගටම තියෙනවා. කෙලවරේම තමයි තියෙන්නේ හුවමාරුවට උමනා පිච්චදේ. හුවමාරුව කියන්නේ මොනවා හුවමාරුවද? ඩස්ට් එක හුවමාරුවද? වායු හුවමාරුවද? වායු හුවමාරුවට උමනා පිච්චදේ හරහා විසරණය වෙන්න හැකියාවක් තියෙන්න එපා වායුවෙන්ට. ඒක මෙහෙම තිබිලා මේ ගඩොල්කට සයිස්. මේක මැද්දෙන් විසරණය වෙන්න බෑ කාබන් ඩයොක්සයිඩ් තිත්ත වෙනවා. මේක ඊටාම තුනී අපිච්ච දෙයක් නම් විතරයි හුවමාරුවට උමනා. එහෙමනම් ඒ හුවමාරුවට කෙලවරේම තියෙන හුවමාරුවට මේ විකසනය වෙලා තියෙන පටකේ මොකක් වෙන්න ඕනද? සරල ශල්කමය. ඒ දක්වා අර සෙම තට්ටුව පතුරවන්න උමනා පටකයක් තියෙනවා නම් ඒ පටකේ තමයි මොකද්ද? ව්‍යාජ ස්තරීභූත පක්ෂමදර. හරි? ඊළඟට අනිත් එක තමයි මේ පක්ෂම සැලෙන්නේ මේ වගේ එක දිශාවකට. හැම පැත්තටම සැලෙන්නේ නැහැ. ඒකට නිකන් පිස්සුවක් වගේනේ. මේ ශ්ලේෂ්මල යන්න ඕන එක දිශාවකට. එහෙනම් මේ පක්ෂම සැලීම එක දිශාවකට ක්‍රමවත්ව සිද්ධ වෙන්නේ. සාමාන්‍යයෙන් ශ්වසන පද්ධතියේ පක්ෂම සැලෙන්නේ පහළ ඉඳන් ඉහළට. තේරුණාද? ඉහළ සම්පාලට සැලෙන්න දෙයක් නැහැනේ කොහොමත් සෙම ඔහොම තිබ්බහම කොහටද යන්නේ? පහළටනේ. ඒතර පහළට බහින එක හානියක්. ඇයි? ඉතින් පෙනහළු වල ඉතිරි වෙනවනේ ළමයි. ඒතර මේවා ටික ටික පහළට බහැලා පෙනහළු මොන වගේන් පිරෙනවද? සෙම වලින් පිරෙනවනේ. ඒ හින්දා මේ සෙම ඉහළට ගන්න. ඉහළට අරගෙන ටික ටික යනවා උඩට. හරි? කුචු ඒ කියන්නේ ඇතුලෙන් එන්නේ එළියෙන් නෙමෙයි ටික ටික ගන්න. ඇතුලෙන් ටික ටික ඇවිත් මේ හරියට එනකොට පොඩි කැස්සක් එනවා. එනවා. හරි? ඔය කැස්ස සමහර ලාවට මේ සමහර අය ගෙවල් ළඟට ආවම තේනවා. ගයක් ඉස්සරහට. මේ ක්‍රියාවලියට කියන්නේ ශ්ලේෂ්මලය ඉහළ නැංවීම. මොකද්ද නම? ඔක අපි ඉගෙන ගන්නවා ශ්වසන පද්ධතියේ. මොනවා ඉහළ නැංවීමද? සමහර වයසක අයට සමහර අයගේ ගයක් ඉස්සරහට ආවම ශ්ලේෂ්මලය ඉහළ නැංගෙනවා ඉක්මනට. ගන්න. කවුද ගෙදර අන්නේ වගේ. ඒ ශ්ලේෂ්මලය ඉහළ නැංවීම. මේ හරියට ආවම පොඩි කැස්සක්. සමහර වෙලාවට මේක දිගටම යනවා උඩට. ග්‍රසනිකාව හරියේ තියෙන ශ්ලේෂ්මල උඩට යනවා.
චුට්ටක් උඩට ගියාම නාස් මාර්ගේ ඉහළ හරියට ගියාම ඒක කැස්සකට එහා විනාශයක් බවට පත් වෙනවා. හරිද? තව දුර ආව ගමන් ලොකු ප්‍රතික්‍රියාවක් එනවා. ඒ හරිය තියාගන්නෙම නෑ මොකොත්. මොන්නවත්ම තියෙන දෙන්නේ නෑ. මොකද ඒ හරිය බ්ලොක් වුණොත් ඉවරයි මැරෙනවා. මොන්නම හරි ආවොත් එක්ක විශාල කැස්සක් හරි. එහෙම නැත්තම් මොකද්ද? හච්චස්. ඒ එන්නේ මොකද්ද යවනවා. ඒක මේ හරි ලස්සන ක්‍රියාවලියක්. ඒක ඇතුළට දෙමේ ගන්න. නෙමෙයි. එළියට දාන්න. ඇතුළට ගන්න පිස්සුවේ. ඒතර තව හිර වෙනවා. කෙලෙම්ම මෙහාට ආවද යවුවා. ඒක එළියෙන් දැම්මත් එච්චරයි. හරි මේ හරිය මොකුත්ම තියෙන්න දෙන්නේ නැහැ. නියම මේ මෙකැනිසම් එකක් තියෙන්නේ. දැන් ඒක ආස හිතෙන්න ඕනේ මේ ක්‍රියාවලිය කොහොමද වෙන්නේ වගේ දැනගන්න. ඒවට කියන්නේ කපාල ප්‍රතීක. මොන ප්‍රතීකද? කපාල ප්‍රතීක. මොලේ දෙන්නේ. හිතෙන්නේ මේක වළක්වා ගන්න බෑ කියලා. නමුත් ඕනනම් වැලැක්කිය හැකියි. ඕනනම් හච්චිම වැලැක්වන්න පුළුවන්. හරිද? අඬලා වළක්වා ගන්න පුළුවන්. අවසානයේ මේ ඇස් වලින් මොනවද එන්නේ? කඳුල වෙලා රත් වෙලා ඇස් රතු වෙලා යනවා. ඒ කපාල ප්‍රතීකවල හැටි ඕන නැවත සුසුම්නාව කියන්නේ මොලේ තියෙන එකක් නෙවෙයි. සුසුම්නා ප්‍රතීක නවත්තන්න පුළුවන්ද? මොන විදිහෙන්වත් බෑ. දැන් අපි හිතමු රත් වෙච්ච යමක් අතේ වදිනවා. ගන්නවා ඒ කෙලෙන්න. ඒක මේ හිතන්නේ ජූල් කීයක්ද? මොනවත් හිතන්නේ. සමහරට ළඟ ඉන්න එකාගේ ඇඟේ වදිනවා. සමහරට ඊට වඩා රත් වෙච්ච තව එකක වදිනවා. එහෙම මොකක් වුණත් ඒ වෙලාවෙ හැටියට අතනින් අත ගන්නවා එච්චරයි. තේරුණාද? හිතන්නේ පතන්නේ මොකුත් කරන්නේ. නමුත් කපාල ප්‍රතීක එහෙම නෙමෙයි. මම දැන් කහින එක හරි නෑ කියලා හිතලා කැස්ස කොහොම හරි අගේ ලෙවල් එකේ නවත්ත ගත්තා. හරි? ලියමු ප්‍රධාන මාතෘකාව.